සුබ දවසක්. එක්ක මේක කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක ඇතැල්ලා දාන්න ඕන. ඔයා මේ වෙද්දි ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එකට සමහර විට අලුත් වෙන්න පුළුවන්. සමහර විට මේ ෆීල්ඩ් එකේ ලොකු කාලයක් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම නමුත් සමහර විට කොච්චර ලොකු කාලයක් ඉඳියත් මේ ෆීල්ඩ් එක ඇතුලේ තාමත් සක්සස් වෙන්න බැරි වුණ කෙනෙක්. එහෙම නැත්නම් තාමත් එකම එක ඩොලර්ස් එකක්වත් ඔන්ලයින් කියලා මෙන්න මේ concept එක ඇතුලේ වාට earn කරගන්න බැරි වුණ කෙනෙක් වෙන්න පුළුවන් සමහර විට. මම වාගෙන් අහනවා මෙහෙම. ඔයාට මම SL online bro විදිහට genuine method එක කියලා දෙන්නද? එහෙම නැත්නම් ඔයාගේ හිත සනස ගන්න. එහෙම නැත්නම් මේක ඇතුලේ lazy method එක කියලා ඔයාගේ හිත සනස ගන්න මම method එක කියලා දෙන්නද? මම ඔයාගේ comment එක බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මම ඔයාගේ comment එක මම අනිවාර්යෙන් බලනවා. comment එක බලනවා වගේම මම දැක්ක ඊ ලස්සන comment එකක් දාලා තියෙනවා. ඒ comment එකට genuine reply එකක් හම්බ වේවි මේ වීඩියෝ එක through. එහෙම නැත්නම් ඔයාට success වෙන්න ඕනේ. හරි. මම success වෙන්න මම road map එක දෙන්නම්. රෝඩ් මැප් එක දුන්නට හොඳට මතක තියාගන්න. ඔයාට මම රෝඩ් මැප් එක දෙන්නේ. ඒ රෝඩ් මැප් එක ඔයා ෆලෝ කරේ නැත්නම් ඔයාට සක්සස් වෙන්න බෑ. මේ වීඩියෝ එකත් ඔයා ඉවර වෙනකම් බලලා මේ මම කියන concept එක ඔයා absorb කරගත්තේ නැත්නම් ඔයාට මේ method එක ඇතුළේ සක්සස් වෙන්න බෑ. සමහර විට මම දවසකට $100ක් කියන ලංකාවේ මුදලින් 30000කට 30000කට earn කරනවා කිව්වොත් සමහර විට ඔයා confuse. ඇයි? මාසෙම වැඩ කළා සමහර විට ඔයා ගන්න 30000යි. එහෙම නැත්නම් මාසෙම වැඩ කළත් ඔයා ගන්න 50000යි. හැබැයි ඔයාට දවසකට 30000ක් earn කරන්න opportunity එකක් එහෙම නැත්නම් හැකියාවක් potential එකක් මේ online business කියන concept එක ඇතුලේ තියෙනවා. හැබැයි නමුත් ඔයාට ඒක පේන්නේ නැති හේතුව මතම ඔයා මාසෙම try කරන්නේ. මාසෙම වැඩ කළා රුපියල් 30000ක් ගන්න එහෙම නැත්නම් 50000ක් ගන්න mindset එකේ තමයි ඔයා ඉන්නේ. හරි. මේක තමයි process එක. මේ වෙද්දි ඔයාට මොකක්ම හරි talent එකක් තියෙනවා. ඉස්සෙල්ලම identify කරගන්න ඔයාට ඇත්තටම මොනවාද තියෙන ටැලන්ට් එක. එහෙම නැත්නම් ඔයාට මොකක්වත් බෑද කියන දේ හරි ඉස්සෙල්ලාම අයිඩෙන්ටිෆයි කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ. අපි කියමුකෝ හරි. ඔයා ඩිසයිනර් කෙනෙක්. එහෙම නැත්නම් ඔයාට ටැලන්ට් එකක් තියෙනවා මොන හරි ඩිසයින්ස් කරන්න. ඔයා ක්‍රියේටිව් පර්සන් කෙනෙක්. as a example හොඳට මතක තියාගන්න මම මේ කියන්නේ example එකක්. මේක ඔයාගේ තියෙන ටැලන්ට් එකත් එක්ක මේක ගලප ගන්න ඕනේ. ඔයාගේ තියෙන ටැලන්ට් එකත් එක්ක ගලප ගන්න යන process එකේ මෙන්න මේ වෙබ්සයිට් එකේ අයිතිකාරයා. එහෙම නැත්නම් වෙබ්සයිට් එකේ ඕනර්. එහෙම නැත්නම් මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ CEO. කවුද? මෙන්න මේ person තමයි CEO. මේ person ඩිසයිනර් කෙනෙක්. එහෙම නැත්නම් ක්‍රියේටර් කෙනෙක්. එහෙම නැත්නම් පබ්ලිෂ් ඇනවුසර් කෙනෙක්. මෙයා මුලින්ම මොකද්ද කරන්නේ? හරි. මම ඩිසයිනර් කෙනෙක්. මට ඩිසයින් කරන්න පුළුවන්. මේ තියෙන මගේ වැඩ ටික කියන දේ Behance මේ තියෙන්නේ Behance කියන ප්ලේස් එකේ මෙයා ඉස්සෙල්ලම කරන්නේ පෝර්ට්ෆෝලියෝ එක ඩෙවලොප් කරනවා. මෙයාගේ පෝර්ට්ෆෝලියෝ එක තමයි මේ තියෙන්නේ. මෙයා ඩිසයිනර් කෙනෙක් විදිහට මෙයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඩෙවලොප් කරනවා. පෝර්ට්ෆෝලියෝ එක ඩෙවලොප් කරනවත් එක්කම එයා එතනදී ක්‍රියේට් කරනවා බ්‍රෑන්ඩ් එකක්. එහෙම නැත්නම් මෙන්න මේ බ්‍රෑන්ඩ් එක එයා ක්‍රියේට් කරනවා. ඒ බ්‍රෑන්ඩ් එක ක්‍රියේට් කරනවත් එක්කම ඒ බ්‍රෑන්ඩ් එකට රිලේටඩ් වෙන විදිහට එයා ක්‍රියේට් කරනවා එයාගේ වෙබ්සයිට් එක. වෙබ්සයිට් එක මෙතන ක්‍රියේට් කරනවා. වෙබ්සයිට් එක ක්‍රියේට් කරනවත් එක්කම වෙබ්සයිට් එක ඇතුලේ මෙන්න මෙතන එයා හදනවා genuine earning process එකක්. හරි. online business එකක් කරන්න profit එකක් generate කරන්න. business එක main purpose එක තමයි profit එකක් generate කරන එක. කවුරු පිළිගත්තත් නැතත් එහෙම නැත්නම් social welfare එක තියෙනවා. social welfare එක වගේම mainly අපි business එකක් run කරන්න profit එකක් generate කරන්න. profit එකක් generate කරන්න යන process එකේ ඉස්සෙල්ලාම තියෙන දෙපේ generate වෙන්න එක්ක product එකක් තියෙන්න ඕන, එක්ක service එකක් තියෙන්න ඕන. හරි. මෙයා product එකක් එහෙම නැත්නම් service එකක් එයාගේ brand name එකට related වෙන විදියට, එහෙම නැත්නම් එයාගේ niche එකට, එහෙම නැත්නම් එයාගේ category එකට related වෙන විදියට එයා create කරනවා එයාගේ website එක through. හරි. මෙතන තියෙනවා මෙයාගේ product එක, එහෙම නැත්නම් මෙයාගේ service එක. මෙයාගේ product එක මෙතනින් service එක මෙතනින් තියෙද්දින් ඊට පස්සේ එයාගේ brand එක develop කරනවා. හොඳට identify කරගන්න මේ social media තියෙන්නේ සල්ලි හොයන්නම විතරක් නෙමෙයි. මෙන්න මේ social media කියන concept එක හරියට identify කරගන්න. ගොඩක් කට්ටිය මේ concept එක identify කරගන්නේ නැහැ. comment එක එන්නේ මේ මම කියන තරම් මේ online business එක ඇතුලේ earn කරන්න බෑ. ඊයේ comment එක online business එක ඇතුලේ measure earn කරන්න පුළුවන්ද? online business එක ඇතුලේ measure earn කරන්න පුළුවන්. මේ වෙද්දින් ඔයාලා මොනවද කරලා තියෙන්නේ කියන දේ review කරලා බලන්න. ඔයාට තේරෙවි ඔයා මුකුත් කරලා නැහැ. මෙයාගේ brand එක හදනවා. YouTube channel එකේ 2.1 million subscribersලා. එතකොට මේ වෙද්දින් YouTube channel එක තාම start කරලා නැහැ. එතකොට YouTube channel එක මෙයා brand එක එහෙම නැත්නම් මෙතනදී develop කරද්දී එයාගේ ඉදිරි network අපි ගත්තට පස්සේ එයාගේ Instagram account එක, එයාගේ Twitter account එක, එයාගේ Facebook page එක, ඒ වගේම
එයාගේ TikTok account එක. මෙයා develop කරපු brand එක එහෙම නැත්නම් ඒ brand එක publicity එකක් කරනවා මෙන්න මේ social media through. එතකොට එයාගේ earning opportunity automatically එයාගේ website එක through generate වෙලා ඉවරයි. එතකොට මම දන්නවා මේ වෙද්දින් ඔයාලට කිසිම දෙයක් තේරුන්නේ නැහැ. මම දන්නවා මොකද සමහර විට මම මේ කියන concept අතරේ ඔයාලට තේරෙන්නේ නැති ගොඩක් දේවල් තියෙන්න පුළුවන්. මොකද මම මේ කතා කරන්නේ online business එහෙම නැත්නම් business එකක් ඇතුළේ success වෙන්න. එහෙම නැත්නම් මම දැක්කා ඊයේ නිවුස් බැලුවා නම් ඔයාලට identify කරගන්න පුළුවන් වේවි. skill නැති කට්ටියන්ට එහෙම නැත්නම් මේ වෙද්දින් රැකියාව විරහිතව කට්ටියන්ට දෙනවා loan එකක්. ඇයි? ලෝන් එකක් දෙන්නේ ඇයි? මේ වෙද්දින් කවුද ස්කිල් හදන්න ප්‍රෝග්‍රෑම් එකක් ඩෙවලොප් කරන්න කැමති? නෑ. මෙතනදී කවුරුත් ස්කිල් හදන්නේ නෑ. ලේබර් පෝස්ට් එකේ ලංකාවේ ලේබර් පෝස්ට් එකේ ඩෙවලොප් කරන්න ඕන ස්කිල්. හරි ස්කිල්. හරි මම කියන්නේ නෑ ඇග්‍රිකල්චර් කරන්න එපයි කියන දේ. හැබැයි නමුත් ලෝන් එකක් දෙනවා ඇග්‍රිකල්චර් කරන්න. හැබැයි නමුත් මේ කට්ටියන්ට හොඳ ප්‍රෝග්‍රෑම් එකක් තිබුණා නම් දැන් එයාගේ ස්කිල් ඩෙවලොප් කරගන්න ආය ලෝන් දෙන්න දෙයක් නෑ. එයාගේ ස්කිල් එකකින් එයා වැඩ ගන්නවා. ලංකාවේ කවුරුත්ම ඩෙවලොප් කරන්නේ නැති පැත්තක් තමයි ස්කිල්. ස්කිල් ඩෙවලොප් කරන්නේ නැති නිසා ලංකාවේ ලේබර් පෝස්ට් එකේ ඩිමාන්ඩ් එක එහෙම නැත්නම් ක්වොලිටි ගොඩක් අඩු වෙලා තියෙනවා. සමහර විට මේ මම කියන කතන්දරේ සමහර විට වඩා කතන්දරයක්ම වෙන්න පුළුවන්. කොහොම නමුත් හොඳට මතක තියාගන්න එයා එයාගේ බ්‍රෑන්ඩ් එකට ඩෙවලොප් කරනවා වගේම අද මම ඔයාලට කියන ප්‍රොසෙස් එකක්. ඔව් ලොකු ප්‍රොසෙස් එකක් එහෙම නැත්නම් ලොකු ගැටලුවක් තිබුණා ඔයාට. මොකටද ලොකු ගැටලුවක් තිබුණාට පේමන්ට් ගේට්වේ එක අලුතෙන් එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් ඇවිල්ලා තියෙනවා. මේ වෙබ්සයිට් එකේ නම තමයි sap.ai. sap.ai. sap.ai එකට ගිහිල්ලා බලන්න පුළුවන් මේක ගිය මාසේ තමයි ලොන්චින් එක තියෙන්නේ. ගිය මාසේ ලොන්චින් එකත් එක්කන් මේ වෙබ්සයිට් එක ඇතුලේ මේක ප්‍රී ඔෆර් කරලා තියෙනවා ලොකු ෆීචර්ස් ගොඩක්. ඇයි ප්‍රී ඔෆර් කරලා තියෙනවා ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් unlimited pages. ඒ වගේම මෙතන ස්පෙෂලි මෙන්ෂන් කරලා තියෙනවා sell digital product. total free. හරි ඔයා එන්න මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මෙතනින් sign up for free කියන option එක තියෙනවා. sign up for free කියන option එක ඇතුලේ ඔයාට මහ ලොකු දේවල් නම් ඉල්ලන්නේ නැහැ. ඔයාගේ name එක, email එක, password එක ඊට පස්සේ ඒ ටික ෆිල් කරාට පස්සේ ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. account එකක් හදාගත්තට පස්සේ account එක මේ විදිහට තමයි තියෙන්නේ. account එක මේ විදිහට තියෙනවා. මෙන්න මෙතන එහෙම නැත්නම් customize page කියන option එක ඇතුලේ ඔයාට ඕනේ නම් ආයෙ නැවත customize කරන්න පුළුවන්. ඔයාලට පේනවා සම්පූර්ණයෙන් ඒ කියන්නේ profile එක ඊට පස්සේ ඔයාට ඕන themes එක එහෙම නැත්නම් මේ ටික සම්පූර්ණයෙන් customize කරගන්න. ඒව මහ ලොකු අමාරු දේවල් නෙමෙයි. customize කරනවා. customize කරනවත් එක්කම එහෙම නැත්නම් මේක normally අපි ගත්තට පස්සේ Instagram එක තියෙනවනේ. Instagram එකේ අපිට පුළුවන් මේ විදිහට මේ විදිහට බයෝ එකක් විදිහට මෙන්න මේ වෙබ්සයිට් එක හැම නැත්නම් මේ ටූල් එක යූස් කරන්න. මේ ටූල් එක යූස් කරනවා වගේම මේකේ ස්පෙෂල් තියෙන ෆීචර්ස් එක මොකද්ද? ස්පෙෂල් තියෙන ෆීචර්ස් එක තමයි මම කිව්වා මේකේ ප්‍රයිස් ප්ලෑන් එක. ඔව් ප්‍රයිස් ප්ලෑන් එකේ මෙන්න මෙතන තියෙනවා digital product sale. digital product sale මේ බිස්නස් එක මේක ඇතුළේ කරන්න පුළුවන්. digital product sale බිස්නස් එක කරන්න යද්දී totally free නේ. totally free. මෙන්න මෙතන තියෙනවා monetization tab එක. monetization tab එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් වේවි ඔයා මෙතනදී ඔයාට තිබුණ ගැටලුව පේමන්ට් ගේට්වේ එකනේ. ඔව් ප්‍රොඩක්ට් එකක් සේල් කරන්න එහෙම නැත්නම් ඔයා ප්‍රොඩක්ට් එකක් සේල් කරන්න කැමති. සමහර විට ඔයා ගම්රෝඩ් එක යූස් කරන්න ඇති. ගම්රෝඩ් එක වගේම එහෙම නැත්නම් මේකේ ටෝටලි ෆ්‍රී. ගම්රෝඩ් එකේ කමිෂන් එකක් අපි දෙන්න ඕන. කමිෂන් එකක් දෙනවා වගේ මේකේ ටෝටලි ෆ්‍රී කරන්න පුළුවන් නම් මෙන්න මෙතනින් ඇඩ් ප්‍රොඩක්ට් කියන ඔප්ෂන් එක ඇතුළේ. ඔව් දැන් මම දන්නවා මොන ප්‍රොඩක්ට් එකද මේකේ සේල් කරන්න කියන දේ. ඔයාගේ කමෙන්ට් එකක් එනවා. මම කිව්වා මම කියන ප්‍රොසෙස් එක අයිඩෙන්ටිෆයි කරගන්න. එක්ක මේක කරන්න ඕන එක්ක නොකර ඉන්න ඕන. මම කිව්වේ ඔයාගේ තියෙන ස්කිල් එකත් එක්කන් ඔයා ඩෙවලොප් කරනවනේ ප්‍රොසෙස් එකක්. ඔයා ඩෙවලොප් කර යුතුයි. ඔයාගේ තියෙන ස්කිල් එකට ගැලපෙන විදිහේ ප්‍රොසෙස් එකක් ඔයා ඩෙවලොප් කර යුතුයි. මම කිව්වේ මේ ඩිසයිනර් කෙනෙක් විදිහට. මෙයා ඩිසයිනර් කෙනෙක් විදිහට මෙයාට ඕනේ නම් එයාගේ ග්‍රැෆික්ස් එහෙම නැත්නම් එයාට සේල් කරන්න පුළුවන්. සමහර විට ඔයාගේ ස්කිල් එක අපි කියමුකෝ ක්‍රියේටර් කෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට ඔයාට ෂෝට්ස් වීඩියෝ ක්‍රියේට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට තවත් අපි කියමුකෝ ඊබුක් එහෙම නැත්නම් ආටිකල් රයිටින් සර්විස් එකක් ඔයාට දෙන්න පුළුවන්. ඒ වගේ ඔයාගේ සර්විස් එකක් හරි වෙන්න පුළුවන්. ප්‍රොඩක්ට් එකක් හරි වෙන්න පුළුවන්. ඩිජිටල් ප්‍රොඩක්ට් එකක්. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ඇවිල්ලා add new product කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් මේකේ product එකේ name එක මෙන්න මෙතන තියෙනවා description එක දාන්න පුළුවන්. description එක වගේම cover photo එක ඒ වගේම මෙතන තියෙනවා pricing එක එහෙම නැත්නම් pricing එක single payment එකක්ද lead magnet එකක්ද total free අපිට දෙන්න පුළුවන් මේක ඇතුලේ lead magnet එකක් විදිහට lead magnet. ඔය සමහර විට මේ වචන සමහර විට familiar නැතුව ඇති. lead magnet එක ගැන අපි ඉස්සරහට කතා කරමු. lead magnet එක කියන්නේ ඔයාගේ newsletters එහෙම නැත්නම් ඔයා submit කරනවා නම් එහෙම නැත්නම් newsletter service එකක් ඔයා කරනවා නම් ඔයාගේ lead
ලීඩ් එක මැග්නට් කරන්න එහෙම නැත්නම් ඔයාගේ ඊමේල් එක කැප්චර් කරන්න අපිට දෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාගේ ප්‍රොස්පෙක්ට් කස්ටමර්ට මෙන්න මේ ලීඩ් මැග්නට් එක දීලා ප්‍රොඩක්ට් එකක් කන්වර්ට් කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාට සිංගල් පේමන්ට්ද මොන පේමන්ට් එක ප්‍රයිස් එක දෙන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එක වගේ මෙන්න මෙතන තියෙන ප්‍රොඩක්ට් ෆයිල් කියන ඔප්ෂන් එක ඩිජිටල් ප්‍රොඩක්ට් නා. සමහර විට ඒක ටෙම්ප්ලේට් එකක් වෙන්න පුළුවන්. සමහර විට ඒක බුක් එකක් වෙන්න පුළුවන්. සමහර විට ඒක තවත් මොන හරි ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් වෙන්න පුළුවන්. ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් ටෝටල් ෆ්‍රී මෙතන පේමන්ට් ගේට්වේ එක දෙනවා නම් ඔව් මම දන්නවා පේමන්ට් ගේට්වේ එක සමහර විට ඔයාලට ප්‍රයෝජනයක් ගන්න හිතෙන්නවත් නැතුව තියෙයි. හැබැයි නමුත් ටෝටලි ෆ්‍රී පේමන්ට් ගේට්වේ එකක් තියෙනවා. ඒ කියන්නේ ලොකු ඔපචුනිටි එකක්. ලොකු ඔපචුනිටි එකක් වගේම මේකේ පේ අවුට් සෙටින් මෙතන තියෙන පේ අවුට් සෙටින් වලින් මේකට පුළුවන් ලින්ක් කරගන්න ඔයාගේ PayPal එක. ඔව් මම දන්නවා PayPal ලංකාවට සපෝට් නැහැ. PayPal ලංකාවට සපෝට් නැති වුණාට මේ වෙද්දිනුත් අපි PayPal එක through ලංකාවට සල්ලි ගන්නවා. ඒක ඕන කෙනෙක් දන්නවා. ඒක ඕන කෙනෙක් දන්නවා වගේම මේ platform එක අලුත්. මේ platform එක අලුත් වගේම මේ platform එක ඇතුලේ වැඩ කරන්න පුළුවන් කැමති කෙනෙකුට. කැමති කෙනෙකුට වැඩ කරන්න පුළුවන් වගේම මේ platform එකට ඉස්සරහට අනිවාර්යෙන් introduce වෙවි international payout method එකක්. සමහර විට පේනී අපිට මේකට introduce වෙන්න පුළුවන් මේක growth එකත් එක්ක. ඒ නිසා genuine විදිහටම ඔයාගේ කැටගරි එකත් එක්කන් ඔයා කැමතිම ඔයාට වැඩියෙන්ම පුළුවන් කියන කැටගරි එකත් එක්කන් ඔයා ස්ටාර්ට් කරන්න ඔයාගේ බිස්නස් එක අද ස්ටාර්ට් කරනවා. ඔව් අද ස්ටාර්ට් කරගෙන යද්දී ඔයාලා සමහර විට ගැටලු වෙන්න පුළුවන්. මොකද බිස්නස් එකක් ස්ටාර්ට් කරද්දී අද එහෙම නැත්නම් එක දවසකින් ස්ටාර්ට් කරන්න බෑ බිස්නස් එක. මොකද බිස්නස් එකක් කියන්නේ ඔයාගේ ලයිෆ් එක එන්ජොයි කරන්න පුළුවන් ප්ලේස් එකක් තමයි බිස්නස් එක කියන්නේ. කොහොම නමුත් ඔයා ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරන්න යන ප්‍රොසෙස් එක ඇතුලේ ප්‍රශ්න ඇති. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඔයාගේ ප්‍රශ්නට දෙන්න පුළුවන් අලුතෙන් එන හැම ටූල් එකක් මගේම රියල්ම සොලියුෂන් එක මම දෙන්න තමයි මේ try කරන්නේ. ඒ නිසාම තමයි මේ විදිහට මම මේක ඉන්ට්‍රොඩියුස් කරේ. මොකද totally prepayment gateway එක. ඒක මාරම වටිනවා. ඒ වගේම මෙයා මෙතන කරනවා වගේම ඊළඟ concept එක. ඒ concept එක ගැන චුට්ටක් කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් මතක් කරන්න ඕන. online business එකක් start කරන්න. online business එකක් ඇතුලේ දවසකට $100 100ක් $200ක් earn කරන එක මහ ලොකු ගේමක් නෙමෙයි. මාසෙම ඔයා වැඩ කරලා සමහර විට 50000යි 60000යි earn කරන්නේ. හැබැයි නමුත් සමහර විට online business එකක් ඇතුලේ ගෙදර ඉඳන් සමහර විට දවසකට ඔය ගන්න earn කරන්න පුළුවන් හැකියාවක් මේ field එක ඇතුලේ තියෙනවා. මොකද international audience එක මම ඒක prove කරලා පෙන්නන්නම්. මම ඒක prove කරලා පෙන්නන්නම් වගේම online business එකේ මගේ පළවෙනි recommendation එක YouTube channel එකක්. YouTube channel එකක් start කරන්න. ඕන කෙනෙකුට පුළුවන් start කරන්න. YouTube channel එකක් හරියට කරන විදිය ඔයාට learn කරන්න ඕනේ නම් මෙන්න මේ master course එක ඇතුලේ ඒක ඔයාට learn කරන්න පුළුවන්. මගේ දෙවෙනි recommendation එක blog එකක් start කරන්න. blogging කියන concept එක ඇතුලේ passive income generate කරන්න පුළුවන් without effort lifetime. ඒක තමයි ඇත්ත. blog එකක් ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. මෙන්න මේ master course එකේ කතා කරලා තියෙනවා හරියට blog එකක් කරන්න. ඒ වගේම selling කියන concept එකක් dropshipping business එක හරියට කොහොමද කරන්න කියන දේ ඔයාලා ලර්න් කරන්න ඕනේ නම් මේ මාස්ටර් කෝස් එකේ ඒකේ A to Z තියෙනවා. ඒ වගේම තමයි ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක. අදවත් තේරෙන්න ඇති සමහර විට ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක සෝෂල් මීඩියා කියන්නේ. ඇයි? එයාගේ බ්‍රෑන්ඩ් නේම් එක ඩෙවලොප් කරන්නේ කොහොමද? එයාගේ YouTube channel එකේ, Instagram account එක, TikTok account එක, Twitter, Pinterest එක මේ මොනවාද? social media. online business එකේ foundation එක තමයි social media. මේ master course එකේ කතා කරලා තියෙන අන්න ඔය foundation එක හරියට කොහොමද දාන්නේ? එහෙම නැත්නම් ඔයාගේ social media account හරියට සල්ලි හොයන තැන tune කරන්නේ කොහොමද කියන දේ තමයි මේ social media marketing course එකේ A to Z කතා කරලා තියෙන්නේ. ඒ වගේම තමන්ගේ business එකක් start කරන්න. එතන තමයි life එක enjoy කරන්න පුළුවන් තැන. ඒ වගේම තමයි තමන් ළඟ skill තියෙනවා නම් ඕන කෙනෙකුට වැඩ ගන්න පුළුවන් ඒ skill වලින්. Five Upwork කියන්නේ ඒ වගේ skills තියෙනවා නම් sale කරන්න තියෙන genuine place. මේ master course එක ඇතුළේ කතා කරලා තියෙන්නේ තමන්ගේ skills එහෙම නැත්නම් තමන්ට business එකක් start කරනවා නම් කොහොමද start කරන්නේ? එහෙම නැත්නම් තමන් ළඟ skills තියෙනවා නම් Five Upwork වල ගිහලා හරියට කොහොමද sale කරන්න කියන concept එක. A to Z කතා කරලා තියෙනවා. skill හැමදාම හදාගන්න කියලා මම කියනවා. මෙතන graphic designing කියන skill එක මම හදලා තියෙනවා. A to Z graphic designer කෙනෙක් වෙන්න ඕන නම් A to Z ඔයාලට learn කරන්න පුළුවන් වේවි. ඒ වගේම තමයි මෙතන හදලා තියෙනවා WordPress එහෙම නැත්නම් website එකක් develop කරන්න ඕන knowledge එක A to Z දීලා තියෙනවා. ඒ වගේම මෙතන හදලා තියෙනවා video editing කියන magic skill එක. magic skill 3ක් develop කරලා තියෙනවා. magic skill 3 develop කරගන්නවද නැද්ද කියන දේ ඔයාලට තීරණය කරන්න පුළුවන්. magic skill develop කරගත්තොත් success වෙන්න පුළුවන්. human resource එක demand එක තීරණය වෙන්නේ එයාට තියෙන ස්කිල් මත. ඒ නිසා ඒ ස්කිල් ඩෙවලොප් කරගන්න. ඒ වගේම ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT true සල්ලි හොයන විදිහ මේ මාස්ටර් කෝස් එක ඇතුළේ A to Z කතා කරලා තියෙනවා. මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. බලලා ඔයාලට පුළුවන් මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙලා වගේ ජර්නි එක ස්ටාර්ට් කරන්න. ජොයින් වෙන ඕනම කෙනෙකුට ඩිරෙක්ට් WhatsApp නම්බර් එක ලයිෆ් ටයිම් සපෝට් එක ගැරන්ටියක් දෙනවා. ඔයා එන්නේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ සල්ලි හොයන්න නම් අනිවාර්යෙන් සල්ලි හොයන්න තමයි මම කියනවා.
එකම එක කන්ඩිෂන් එකයි තියෙන්නේ වැඩ කළ යුතුයි. නිකන් ඉන්න කට්ටිය මට සල්ලි හොයන්න තැනට ගේන්න බෑ. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් මම ඔන්ලයින් බිස්නස් එකක ඇතුලේ සල්ලි හොයන්න තැනට ඔයා අනිවාර්යෙන් අරන් ඇවිල්ලා නවත්තනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක. ඒ වගේම අද යනවා ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක්. තව එක දවසක් තියෙනවා. කැමති නම් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මොකට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ක්ලබ් එක තියෙනවා $1 ක්ලබ් එක. කැමති කෙනෙකුට පුළුවන් ඒක ඇතුලේ untapped business opportunities එහෙම නැත්නම් secret business opportunities එහෙම නැත්නම් social media වල කතා කරන්න බැරි business opportunities මෙන්න මේ $1 ක්ලබ් එක ඇතුලේ අපි කතා කරනවා. කැමති කෙනෙකුට ක්ලබ් membership එක අරගෙන ඒ opportunity එකත් ගන්න පුළුවන්. ඒ වගේම one to one training එහෙම නැත්නම් personal training එකක් ඔයාට ඕනේ කියලා හිතනවා නම් ඒ opportunity එකක් දීලා තියෙනවා. මෙන්න මේ personal training එක ඕඩර් නම් ඔයාට book කරන්න පුළුවන්. ඒකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒ දෙත් එක්කන් හරි. මෙයා ඩිසයිනර් කෙනෙක් විදියට මෙයා මේ විදියට වැඩ ටික කරගෙන යද්දී මම හැමදාම කියනවා මම ඊයේත් කිව්වා. මම ඊයේත් කිව්වා එහෙම නැත්නම් ඔයාගේ තියෙන මොනවාම හරි ටැලන්ට් එකක් අරගෙන මේ සෝෂල් මීඩියා වලට එන්න. ඔයාට මොන හරි ටැලන්ට් එකක් තියෙනවා. චුට්ටක් හිතලා බලන්න. ඕනම කෙනෙකුට අනිවාර්යෙන් එක ටැලන්ට් එකක් හරි තියෙන්න ඕන. එක ටැලන්ට් එකක් තියෙනවා නම් ඒ ටැලන්ට් එක හරියට ගෙනාවෝ සෝෂල් මීඩියා වලට. එයා මොකද කරන්නේ? සමහර විට මෙයා ජිම් එකේ ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයා ජිම් යන කෙනෙක් වෙන්න පුළුවන්. හරි. එයා ජිම් යන කෙනෙක්. ඇයි අපේ කට්ටිය ජිම් යන්නේ නැද්ද? අපේ කට්ටිය ජිම් යනවනේ. මම කියන්නේ පොඩි දෙයක් ඇති වගේ ලයිෆ් එක චේන්ජ් කරන්න. සමහරව හිතනවා මම දැක්කා ඊයේ කමෙන්ට් එකට රිප්ලයි එකක් තාම දුන්නේ නැහැ. කමෙන්ට් එක එහෙම නැත්නම් අක්ෂර ඕන් earn කරන්න පුළුවන් වේවිද මේ concept එකක් කියලා තමයි කමෙන්ට් එක තිබුණේ. පුළුවන්. එහෙම නැත්නම් ඔයාට සමහර විට හිතෙන්නේ නැති රීසන් එක තමයි ලංකාවේ නම් ඔයා ඉන්නේ මේ වෙද්දින්. ඔයාගේ සමහර විට ඩොලර් 3000ටත් වැඩි ඔයාගේ අඩුයි ඔයාගේ ඉන්කම් එක yearly ගත්තට පස්සේ 3000යි කියන සමහර විට ලක්ෂ 9ක් විතර. ලක්ෂයක්වත් ඔයා මාසෙට ගන්නෙ නැහැ. හරි. නමුත් මම මේ කතා කරන්නේ මාසෙකට එහෙම නැත්නම් අවුරුද්දකට ඩොලර් 80000ක් විතර ගන්න ඔඩියන්ස් එකක් ගැන මම කතා කරන්නේ. ඔයාලට සමහර විට හිතෙන්න පුළුවන් මේ එහෙම නැත්නම් ඔයා මාසෙට ලක්ෂයේ ඔඩියන්ස් එහෙම නැත්නම් මාසෙට ලක්ෂයේ මයින්ඩ් එකේ හිටියට මේ ඔඩියන්ස් එක ගත්තට පස්සේ අවුරුද්දකට ගත්තට පස්සේ අපි වගේ 70 ගුණයකින් 80 ගුණයකින් earn කරන කට්ටිය තමයි ඉන්නේ. මම මේ ඔඩියන්ස් එක ගැන කතා කරන්නේ. ලංකාවේ ඔඩියන්ස් එක ගැන නෙමෙයි. ඒ නිසා මෙන්න මේ social media එහෙම නැත්නම් USA ඔඩියන්ස් එක ටච් කරන්න පුළුවන් නම් ලොකු earning opportunity එකක් තියෙනවා. මොකද ඒ earning opportunity ඔයාලට තේරෙන්නේ නැහැ ඔයා මෙන්න මේ USA ඔඩියන්ස් එක ටච් කරන්නේ නැති තාක්. ඔයා ටච් කරපු දවසට USA ඔඩියන්ස් එකත් එක්කම වැඩ කරපු දවසට තේරෙවි කවදා හරි එහෙම නැත්නම් SL online bro මේ කීව කතාව ජෙනුවින්ම කතාව මේක තමයි process එක කියන දේ ඔයාට තේරෙවි කවදා හරි USA ඔඩියන්ස් එක එහෙම නැත්නම් මේ වගේ high earning ගන්න ඔඩියන්ස් එකකුත් එක්කන් ඔයා වැඩ කළ දවස නැත්නම් මේ කතාව සමහර විට ඔයාට වෙනද වගේම සමහර විට මේක බෝරින් වෙන්න පුළුවන් සමහර විට මේ කතාව ඔයා පිළිනොගන්න පුළුවන් හැබැයි නමුත් ඇත්ත මේක ඇත්ත ඔයාට තේරෙන්න ගොඩක් කල්යයි මොකද ඔයා ලංකාවේ නම් ලංකාවේ කට්ටියන්ට සමහර විට ලොකු කාලයක් යනවා ඇත්ත ඇති සැටියෙන් තේරෙන්න මොකද නැත්තම් මේ වෙද්දිනුත් ලංකාව මේ විදිහට තියෙන විදිහක් නැහැ. ඒක තමයි මම කියන්නේ. අයිඩෙන්ටිෆයි කරගන්න රියල් ඔපචුනිටි. මෙතන තමයි ඔපචුනිටි තියෙන්නේ. මේ ඔපචුනිටි ඔයා ඇබ්සෝබ් කරගන්න නැති තාක් එහෙම නැත්නම් ඔයා වැඩෙන් බේරෙන්න කරන තාක් ඔයාට සක්සස් වෙන්න බෑ. ඔයා වැඩේට බහලා හරියට ගේම ඉන්නවා නම් SL online bro ඉන්නවා ඕනම සපෝට් එකකට මේ බිස්නස් ෆීල්ඩ් එකේ. ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ ඕනම සපෝට් එකකට SL online bro විදිහට මම ඉන්නවා ඔයා පටන් ගන්න. ඔයා පටන් ගන්න SL online bro ඕන සපෝට් එකකට ඔයාට ඉන්නවා. මම හිතන්නේ ඔයා මොන හරි කරයි. එහෙම නැත්නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න පුළුවන් මේ මෙතඩ් එක සක්සස් නෑ මේ මෙතඩ් එක ට්‍රූත් හොයන්න බෑ. හරි. ඔයා ඉන්නේ ඩොලර් 3000 මයින්ඩ්සෙට් එකේ කියන දේ. හොඳට මතක තියාගන්න මම කතා කරන්නේ ඩොලර් 3000 කට්ටියන්ට නෙමෙයි ඩොලර් 70000ක් 80000ක් ගන්න ඔඩියන්ස් එක ගැන තමයි මම කතා කරන්නේ හැමදාම. එතකොට ඩොලර් 100ක් දවසකට earning එක කියන්නේ ඇත්තටම පොඩි ගාණක් තමයි අපි එතන ඉන්නේ. ඒ නිසා වැඩ පටන් ගන්න. ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නව නම් විතරක් එන්න. මම ගමන අරන් ගිහිල්ලා පෙන්නන්නම් ආතල් එකේ ඉන්න කට්ටිය නෙමෙයි. වැඩ කරන්න පුළුවන් නම් සල්ලි හොයන්නත් ඕනේ නම් දැනෙන්න සල්ලි හොයන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක තියෙනවා. කරන විදිය මම කියලා දෙන්නම්. කරන එක ඔයාගේ අතේ තියෙන්නේ. ඕන සපෝට් එකකට SL online bro විදිහට මම ඉන්නවා. කැමති නම් පුළුවන් ඇවිල්ලා අපිත් එක්ක ගමන යන්න. අද ජොයින් වෙන්න. ඒ වගේම කැමති නම් අපේ ක්ලබ් එකට membership එක ගන්නත් පුළුවන් ඕන කෙනෙක් ඉන්නවා නම්. තේරුම් නැති මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ඔයාගේ කමෙන්ට් එක බලනවා. කමෙන්ට් එකට දෙන්න පුළුවන් හොඳම සොලියුෂන් එක දෙනවා. වීඩියෝ එක හරහා පොඩි හැර දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. අදට ගිහිල්ලා එන්න සුබ දවසක් සියලු දෙනාටම.